ආයිබං ඔයාලා හැමදිනාටම අද මම ඔයාලට අරන් ආවේ ෆයිනල් වර්ගයේ කාල් සෙටප් එකකට බ්ලූටූත් කනෙක්ෂන් එක හයි කරගන්නේ කොහොමද කියලා දෙන්න. මේකේ මොඩල් නම්බර් එක DEHX1650UB. මේක මේඩ් ඉන් තායිලන්ඩ්. මේ වගේ මොඩල් ඕන එකට මේ විදිහට බ්ලූටූත් සෙට් කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ රැඳිලා ඉන්න මම ඔයාලට බොහොම ඉක්මනින් විනාඩි 10ක් වගේ සුළු කාලයකින් බ්ලූටූත් කනෙක්ෂන් එකක් මේ සෙට් එකට සවි කරගන්න විදිය කියලා දෙන්නම්. මම මේ සෙට් එක ඔන් කරගෙන බැලුවා. අපිට මුලින්ම තියෙන මෙන්න මෙතන තියෙනවා පොඩි කට්ට කෑල්ල. මෙන්න මේක ඔබලා මේ මූණ මෙන්න මේ විදියට අපිට බොහොම පහසුවෙන් ගලවලා ගන්න පුළුවන් විදියට මෙන්න මේ විදියට. ඉතින් ඊට පස්සේ මේ සෙට් එකේ මේ මූණේ මෙන්න මේ පැත්තේ මේ ඇන තුන මුලින්ම අපි ගලවගෙන ඉන්න ඕන. මේ මූණ ඉස්සරහා කොටස ගලව ගන්න. අපි ඇන තුන නම් ගලව ගත්තා. දැන් මෙන්න මේ සෙට් එකේ ඉස්සරහා වොලියුම් වැඩි කරන ස්විච් එකේ මෙන්න මේ නොබ් එක මේ විදිහට අතින් පන්න ගන්න. ඊට පස්සේ මේක වටේ තියෙනවා ලොක් කට්ට කෑලි 6ක්. මේ 6 හිමින් සීරුවේ මෙන්න මෙතනින් නියපොත්ත මෙන්න මේ විදිහට දාලා අපිට මේක ගලව ගන්න පුළුවන්. නැත්තම් ප්ලාස්ටික් ටූල් එකක් පාවිච්චි කරලත් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි ලොක් කෑල්ල. මෙන්න මේ කෑල්ල මේක නම් ස්පීන් එක නැහැ. ස්පීන් එක කලින් ගලවපු කෙනෙක් ගැටින් නැති වෙලා වෙන්නේ නැති. ඒකත් පරිස්සම් ඇතුව අරන් තියාගමු අපි. ඊපස්සේ මෙන්න අපිට මේ විදිහට මේ කෑල්ල උඩට මේ සර්කිට් කෑල්ල මේ විදිහට ගන්න පුළුවන්. මම මේ මොඩියුල් එක කලින් වීඩියෝ එකකට ඔයාලට ගෙනාවා. ඉතින් ඒක බලපු නැති අයත් ඇති මේ වීඩියෝ එක බලන. ඉතින් මේ කට්ටියට තේරෙන්නත් එක්ක මම ආයි මේක පැහැදිලි කරලා දෙන්නම් වීඩියෝ එක යන අතරතුරේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ රිබන් වයර් එකකින් කොටසක් කපා ගන්න වෙනවා මේ වැඩේට. වයර් 5කින් යුක්ත මෙන්න මේ වගේ කොටසක් කපලා මෙන්න මේ විදිහට හදා ගන්න. අපි මේක පාස් එකගෙන ඉමු මෙන්න මේ විදිහට. මේකේ කළු පාට වයර් එක මේකේ මෙන්න මේ වයර් එක ග්‍රවුන්ඩ් වයර් එකට, දුඹුරු පාට වයර් එක වෝල්ටේජ් ඉන් එකට, රතු පාට වයර් එක ලෙෆ්ට් අවුට් එකට, තැඹිලි පාට වයර් එක ග්‍රවුන්ඩ් එකට නැවතත්, කහ පාට වයර් එක ආර් අවුට් එකට පාස් ගන්න ඕන. අපි මේක පාස් ගන්න ඕන මේකේ කිට් එකේ මේ මොඩියුල් එකේ එහා පැත්තට. ඒකට හේතුවක් තියෙනවා. ඒක ඔයාලට තේරෙයි වීඩියෝ එක ඉස්සරහට යනකොට. මෙන්න මේ පැත්ත හරවලා මෙන්න මේ විදිහට අපි පාස් ගන්න ඕන. නැවතත් මම ඔයාලට මේක පාස් කරන ගමන් වයර් ටික කියන්නම්. මේකේ කහ පාට වයර් එක R out එකට, මේකේ තැඹිලි පාට වයර් එක ground එකට, රතු පාට වයර් එක left out එකට, ඊට පස්සේ දුඹුරු පාට වයර් එක මේකේ supply in එකට 5 volt line එකට, ඊට පස්සේ කළු පාට වයර් එක නැවතත් earth එකට. ඒ විදිහට තමයි පාස් ගන්න ඕන. හරි, අපි මේක දැන් පාස් කරගෙන ඉවරයි. ඊළඟට අපි බලමු මේකේ වයර් කනෙක්ෂන් එක පාස් ගන්න වයර් ටික හොයාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපිට මෙන්න මේ වගේ ස්ටීරියෝ ජැක් එකක් අවශ්‍ය වෙනවා. මේකේ පිටිපස්සේ පියන මෙන්න මේ විදිහට ගලවලා ඉවත් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ පෝට් එකට මේක හොඳට වදින විදිහට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මල්ටිමීටරේ බසර් මෝඩ් එකට අපි දාගන්න ඕන. ඉතින් මල්ටිමීටරයක් නැති කෙනෙක් දුක් වෙන්න එපා මේ වැඩේ කරගන්න බැරි වෙයි කියලා. ගොඩක් දුරට මේ ජැක් වල එකම විදිහට තමයි කනෙක්ෂන් එක එන්නේ. ඉතින් ඒකින්ද මේ වීඩියෝ එක හොඳට බලන් ඉඳලා මම මේ පාහන විදිහටම ඔයාලත් පාහ ගන්න. ඉතින් මම මුලින්ම මේ AUX ජැක් එකේ එක පින් එකකට එක ප්‍රොබ් එකකුත් අනිත් ප්‍රොබ් එක ස්ටීරියෝ ජැක් එකේ මෙන්න මේ පිට කවර් එකටත් තියාගත්තා. ඉතින් මේ පින් එක තමයි මේකේ ග්‍රවුන්ඩ් පින් එක වෙන්නේ.
මෙන්න මේ පින් එක සම්බන්ධයි මෙන්න මේ පින් එකට. මේ පැත්තට කරකවලා අනිත් කනෙක්ෂන් එකත් අපි බලාගමු. ඊට පස්සේ මේකේ මැද පින් එකටත් මෙන්න මේ විදිහට එක ප්‍රොබ් එකක් තියාගෙන අනිත් පැත්තත් කනෙක්ෂන් එක බලාගමු. ඒක මෙන්න මේ පින් එකට තමයි ඔයාලට ඇහෙනවා ඇති බසර් එක නාද වෙනවා. ඒක ලයින් ඉන් එකක්. ඉතුරු වෙන පින් එකටත් මෙන්න මේ විදිහට අපි කියලා බලමු. අනිවාර්යෙන් ඒකටත් ඉතින් කනෙක්ෂන් එක එනවා. දැන් අපි පින් තුන වලට අමතක වෙනවා නම් පෑන් එකකින් පොඩි මාක් එකක් දාගන්න. ඉතින් අපිට Bluetooth module එකට සප්ලයි ගන්න වෙන්නේ මෙන්න මේ USB socket එකෙන්. මේකේ උඩ පින් එකත් යට පින් එකත් තමයි ප්ලස් මයිනස් සප්ලයි දෙක අවුට් වෙන්නේ. ඉතින් ඔයාලට මේක හොයාගන්න විදිය මම දකින්න හොයාගන්න විදිය වලට කියලා දෙන්නම්. ඉතින්ම අපි සෙට් එකට මෙන්න මේ විදියට පින් ටික සම්බන්ධ කරගන්න ඕන. සෙට් එක කරන්ට් එකට ගහන්න එපා. නැවතත් මල්ටිමීටරයේ බස් මොඩ් එකට දාගෙන එක ප්‍රොබ් එකක් සෙට් එකේ චැසියටත් අනිත් ප්‍රොබ් එක USB socket එකේ පිට කවරයටත් තියලා බලමු. ඒක තමයි එර්ත් එක වෙන්නේ. ඊට පස්සේ මේකේ ඇතුලේ පින් දෙක බලමු අපි කනෙක්ෂන් එක එර්ත් එක කොහොමද දෙන්නේ කියලා. මෙන්න මේ යට පින් එකට තමයි එර්ත් එක එන්නේ. මෙන්න මේ යටම කෙළවරේ පින් එක. මේක USB socket ඕනම එකකට පොදුයි. ඕනම socket එකක මේ විදිහට තමයි කනෙක්ෂන් එක එන්නේ. ඒකින් ඉතින් ඔයාලට මේ මල්ටිමීටරේ භාවිතා කරන්න ඕනේ නැහැ. වීඩියෝ එක හරියට බලන් හිටියොත් මේ වැඩේ කරගන්න පුළුවන්. යටම socket එකේ කෙළවර මෙන්න මෙතන උඩ පින් එක තමයි එර්ත් එක වෙන්නේ. ඒත් එක්කම අනිත් පැත්තේ පින් එක තමයි ප්ලස් වෝල්ටේජ් එක එන්නේ. මේක එර්ත් එක පෑනෙන් මාක් කරගමු අපි. මාක් කරගත්ත මම අනිත් පින් එක ප්ලස් වෝල්ටේජ් එක. සාමාන්‍යයෙන් USB socket එක දෙපැත්තේ පින් දෙක තමයි ප්ලස් මයිනස් වෙන්නේ. අපි Bluetooth module එකේ අනිත් පැත්තට ඩබල් ටේප් කෑල්ලක් අලවගමු මෙන්න මේ වගේ. මේ හේතුවෙන් තමයි මම ඔයාලට කිව්වා වයර් ටික අනිත් පැත්තට පාහ ගන්න කියලා. මේ විදිහට හොඳ ටැලෙන ඩබල් ටේප් කෑල්ලක් පාවිච්චි කරන්න. හරි දැන් අපි මේකේ වයර් ටික පාස් කරමු. මෙන්න මේ විදිහට කහ පාට වයර් එක උඩම කෙළවරේ එක ලයින් ඉන්න එකට රතු පාට වයර් එක අනිත් ලයින් ඉන්න එකට තැඹිලි පාට වයර් එක එර්ත් එකට ඊට පස්සේ පවර් ලයින් එකට එර්ත් එක මං කිව්ව උඩ පින් එක කළු පාට වයර් එක උඩ පින් එකට USB හෝල්ඩර් එකේ උඩ පින් එකට මෙන්න මේ විදිහට පාස් ගන්න. ඉතුරු වෙන දුඹුරු පාට වයර් එක USB කිට් එකේ යටම කෙළවරේ පින් එකට පාස් ගන්න ප්ලස් වෝල්ටේජ් එක. Connected.
ඉතින් වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා වටිනා කමෙන්ට් එකක් මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට මං ගිහින් එන්නම්. ඔයාලා ඔක්කොටම මුල් සරණයි. දෙවි පිහිටයි.